hello boys on ආදත් එකතු වෙන අපේ YouTube channel එකෙන් අරන් ආවිත් තියෙන අලුත්ම වීඩියෝ එකත් එක්ක. ඉතින් අද අපි මේ වීඩියෝ එකේ බලන්න යන්නේ කොහොමද ඔයාගේ PC එකේ screen record කරන්න OBS studio එක install කරලා ඒක වැඩ ටික කරගන්න කියලා. සාමාන්‍ය record එකක් කරගන්න පුළුවන් වෙන ගානට. ඉතින් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලා මෙන්න වගේම ඔයාලගේ browser එකට යන්න. ඊට පස්සේ search කරන්න ඕනේ ඔයාලා OBS Studio download for PC කියලා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙහෙමම download OBS Studio කියලා. ඔයාලා අන්නේ ක්ලික් කරලා මෙන්න මේ ඔයාලගේ operating system එක දෙන්න ඕනේ. ඔයාලගේ Apple නම් Apple දෙන්න, Linux නම් Linux දෙන්න, Windows නම් Windows දෙන්න. මම දැන් මෙතන Windows දෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන download install කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම download වෙන්න ගන්නවා. මම මේක දැන් download කරන්න යන්නේ. දැන් ඔයාලා මේක පොඩ්ඩක් ඉන්න. මම download කරලාද කියලා මම මතක නැහැ. ඒකයි. මම download කරලා නැහැ. එහෙනම් මම මේක download වෙන්න දානවා. Okay. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක like කරලා නැත්නම් like කරන්න, comment කරලා නැත්නම් comment එකක් දාන්න මේ වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා. අයින් තවත් වීඩියෝ එකක් මේ වගේම බලන්න ඕන ඉක්මනට subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකක් කිව්වා අපි beginners for YouTube කියලා series එකක් කරනවා කියලා. ඒක කරන්නේ ඒකෙම කැලලකුත් තමයි මේක. මොකද ඔයාලට YouTube කෙනෙක් වුණාම screen record කරගන්න අනිවාර්යයෙන්ම ඕනේ. මොන දේ කරත් screen record කියන එක YouTube කෙනෙකුට ඕනම වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන open file දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම yes no කියලා එනවා. එතනින් yes දෙන්න. ඊට පස්සේ මේ ඔයාලට close කරගෙන මෙතනින් next දීලා මෙතන install කරන්න. ඊට පස්සේ මෙන්න මේක මේ විදිහට install වෙන්න ගන්නවා. මේ හරිය චුට්ටක් slow යන්නේ. හරි බෝස් ඔන්න ඔය විදිහට install වුණාට පස්සේ ඔයාලා මෙතන ඔයාලට release note එක බලන්න ඕන නම් ඒ කියන්නේ මෙයාලගේ අලුත් updates එහෙම බලන්න ඕන නම් මෙන්න ටික් එක දාන්න. ඒ වගේම ඔයාලට guide එකක් ඕන නම් මේක ක්ලික් කරන්න. ඒත් මම මේකට සාමාන්‍ය විදිහට guide එකක් කරන හින්දා ඔයාලට ඒක ඕනේ නැති වෙයි කියලා මම හිතනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ launch OBS Studio කියන එක ටික් එක කැමති නම් දාලා finish දෙන්න. ටික් එක දාලා තිබ්බනම් OBS Studio එක සාමාන්‍යයෙන් open වෙනවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලා මෙතනින් game capture කියලා එන්නේ නැහැ. මම මේ කලින් දාලා තිබ්බ හින්දා ඔයාලා මෙන්න මේ විදිහට තමයි එන්නේ. scene කියන එකේ ඔයාලට මෙන්න මේ scene කියන එක rename කරගත්ත හැකි ඔයාලට ඕන විදිහට. ඒකෙන් මේක ගොඩක් captures තියෙනවා. මෙතන ඔයාලට පුළුවන් ඔයාලගේ mic එක automatically capture වෙනවා. තව ඕනනම් automatically නැතුව manually capture කර හැකි මෙන්න මේ විදිහට. ඒ වගේම audio එක browser එකේ විතරක් ඕනනම් කර හැකි, color source එකක් කර හැකි, display කර හැකි, game කර හැකි, image විතරක් කර හැකි, image එකක් ඒ වගේම slide show එක, media source එක, skin set එකක් කියන්නේ මේ scene එකේ මේකේ තවත් scene ටිකක් window capture, video capture, text ඕන දෙයක් කර හැකි. ඔයාලා දැන් සාමාන්‍යයෙන් game එකක් capture කරනවා නම් game capture දෙන්න. ඔයාලා දැන් හිතන්න ඔයාලට ඕනේ මේ OBS Studio කියන එක විතරක් capture කරන්න. එතකොට ඔයාලා දෙන්න මෙන්න මේ window capture කියන එක. ඔයාලට මුළු screen එකම මේ විදිහට මේකම capture කරන්න ඕන නම් ඔයාලා දෙන්න window capture කියන එක. නෙමෙයි display capture කියන එක. ඒක දුන්නාට පස්සේ ඔයාලා මෙන්න display capture කියලා name එක දාගන්න පුළුවන්. ඊට පස්සේ okay දෙන්න. ඊට පස්සේ ඔයාලගේ display දෙක තුනක් තියෙනවා නම් මෙතනින් capture කරන්න ඕන monitor එක select කරන්න. ඒ වගේම cursor එක capture කරන්න ඕන නම් ඕනි කියලා දෙන්න, නැත්නම් නැහැ කියලා දෙන්න. ඊට පස්සේ මෙතෙන්ට automatic දෙන්න. ඊට පස්සේ okay දෙන්න. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට capture වෙනවා. ඒ වගේම මේකේ live stream කරාගේ මම ඒක වෙනම වීඩියෝ එකක් ගේන්න. මේකට අඩු connection speed එකකින් live කරන හැටි. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන start recording දෙන එක. ඒ වගේම ඔයාලට කැමරාවක්
දාද්දි මෙතෙන් ප්‍රශ්නයක් එනවා මට දැන් කැමරාවක් නැහැ පෙන්වන්න. මෙන්න මෙහෙම එද්දි ඔයාලා මෙතනින් කරන්න ඕනේ start visual camera කියන එක. මගේ දැන් කැමරාවක් නැති හින්දා මෙහෙම එන්නේ නැත්තම් ඔයාලයි කැමරාව එනවා. මෙහෙම આવුත් ඔයාලා කරන්න තියෙන්නේ start visual camera කියන එක ක්ලික් කරන්න. මම දැන් කැමරාව මට නැති හින්දා මම මෙතන remove කරනවා. එහෙනම් තවත් අලුත් වීඩියෝකින් ඉක්මනට හම්බෙමු. මම චනුවා වයිටි. එහෙනම් අදට ගින් එන්නම් තවත් අලුත් වීඩියෝකින් ඉක්මනටම හම්බ වෙමු.